unary relationship. ඒක ගැන දන්නව නේද? unary relationships ගැන දන්නව නේද? මට example එකක් කියන්න කවුරුහරි. මට කියන්න unary relationship එකේ අපි ගත්ත example එක මොකක්ද කියලා. रिलेशनशिप के कथा करना यूनियन रिलेशनशिप एग्जांपल मुखद एम्प्लॉय एम्प्लॉय अरे हाँ गुड एम्प्लॉय मैनेज की एम्प्लॉय के ने मैनेज करना था एम्प्लॉय लव गोड़ा अरे अभी मित्र गाँव मैनेज के मैनेज के ने एम्प्लॉय के ने मैनेज के ने मैनेज करना एम्प्लॉयज लावा गोड़ा और मित्र मे पत्र रोल के लिए ईएमपी हम सामान्य यूनियन रिलेशनशिप पे काफी ध्यान पूर्वक एक एक एक्ट करने रोल देख हर मांग आ यूनियन रिलेशनशिप के लिए कथा करने में तो हर मैनेज के लिए मैनेज करना एम्प्लॉय लावा गोड़ा एक एम्प्लॉय के लिए मैनेज करो एक मैनेज के लिए ओके ने सीधी हर तो एम्प्लॉय एक ध्यान पूर्वक ईएमपी नंबर ध्यान पूर्वक नेम तीन पुलवां मैं नेम में का कॉम्पोसाइट तीन पुलवां फर्स्ट नेम लास्ट नेम भी दिए थे अरे मां सारलाप्ते उदेश्य हम इतने नवतर ना मतलब क्या करना मैं के मां बाइनरी विधि रहन्दो बाइनरी विधि टू ओ मैं बताइए ना मैनेजर मैं बताइए ना EMP मितना मैनेज के रिलेशनशिप पे कर मैनेज के निक मैनेज करना एम्प्लॉय ला बोला एम्प्लॉय के निक मैनेज करना एक मैनेज के निक एम्प्लॉय के निक को मैनेज करना एक एम्प्लॉय एक मैनेज के निक वो कहीं सीख दिए जब मैं मैनेज था एम्प्लॉय के लिए एंटिटी देखा गांड बे आप इधर मुझे देख रहे तू මේ ගොල් මේ හැමෝම මැනේජර් ලයින් එකේ සාමාන්‍ය normal employees ලා ඉන්නේ කවුරුත් ආයතන employees ලා. ඒතකොට ඒකට table දෙකක් නැහැ. එක භූතාර්ථයක් එක එක entity එකක් තියෙනවා. මේ නිසා unary relationship එකක් වෙන්නේ. නමුත් අපි මේක role name එක separate කරලා ගත්තොත් ඔයගොල්ලන්ගේ තේරුම් ගැනීම පිණිස මෙන්න මේ විදිහට binary එකක් අඳින්න පුළුවන්. අපි binary එක දිහා බලාගෙන මම map කරන්නම්. නැත්තම් මම කෙලිම map කරන්නම්. මේ හිතන්න මෙහෙම relation එක තමයි employ तो table name में को तो मैं किसी ना employee नाम बेका employee नाम name में को composite तो चलाई गाने component चलाए first name last name right then मैं सामान्य employee के निकला then मैं के कौन बताएं नहीं सामान्य employee के निकले ये तो कौन था एक तो हम मेनी साइड देखो मेनी साइड देखो टेबल लगा मेरे मेनी साइड देखो अब इतना हमारे वन साइड देखे एक मेनी साइड देखे लीना नहीं करना इतने माम इतने किए काकली है ना मैं एम्प्लॉय आईडी में गान ना मैनेजर आईडी दी थी एम्प्लॉय आईडी को मतलब मैं मैनेजर आईडी तो मांगे कहाँ दूँगा एक इतना फ्रॉडिंग किए एक इतना फ्रॉडिंग किए මම මේ වගේ එක ඩේටා ලීවෙන හැටි පොඩ්ඩක් පෙන්නන්න ඕනකට EMP number first name
last name manager id right man data fill karanna manager id ne sorry employee na number e001 amal eyaage manager kenek na null itwasse e002 kamal kamal ge manager tamai e001 etoda balanna මෙන්න මේ employee id එක නේද මෙතෙන්ට ආවේ foreign key විදියට right එතකොට අපි තව එකක් ගත්තොත් e003 sunil sunil ගේ manager තමයි e001 02 1 හරි इलागत है E004 अनिल यागे मैनेजर तमा E002 वो ये थी अट एम्प्लॉय टेबल लेके में एम्प्लॉय नंबर के तमा मैनेजर आई थी इधर इतने दिन तो हाईएस्ट में मैनेजर तमा आमल यार मैनेजर के निकने यार तमा टॉप में मैनेज इतने कोटा कमाल के E002 का कमल कमल के मैनेजर था मैं अमल अमल अनिल के मैनेजर था मैं कमल ये दिए थे ये तो अनिल के ने तुम्हें ले रखे मैनेजर के ने ये वाली एक टेबल ले के प्राइमरी की एक फॉरेन की एक अकेला मैनेजर आई इधर वाली ना संकल्प एक तो वन साइड ले के की एक मेन साइड पे आना फॉरेन की वेला එතකොට බලන්න මේක මෙනි එතකොට වන් මෙනි සයිඩ් එක වෙන්නේ එම්ප්ලොයි මෙනි සයිඩ් එක වෙන්නේ එම්ප්ලොයි වන් සයිඩ් එක වෙන්නේ මැනේජර් එතකොට එම්ප්ලොයි ටේබල් එකේ එම්ප්ලොයි කෙනෙක්ට ෆොරින් කී එක වෙනවා මැනේජර් ID එක ක්ලියර්ද ඔතේ දරුවනේ ක්ලියර්ද कंप्यूटर का तीन सिस्टम यूनिट मॉनिटर माउस कीबोर्ड स्पीकर्स राइट मेक एक किट का मेक मिले असु पंदा है राइट सिस्टम यूनिट टेक वेना मगान्ने पुलवा मॉनिटर टेक वेना मगान्ने पुलवा माउस तीन वेना मगान्ने कीबोर्ड तीन आवेदन मगान, स्पीकर सेट तीन आवेदन मगान, तो मेरा आवेदन आवेदन में प्रोडक्ट, मेरा आवेदन आवेदन में प्रोडक्ट, इधर आसे मैं तावत ही ना गान, प्रोसेसर एक आवेदन मगान में तीनों रैम में क्यों RAM එක තියනවා වෙනම ගන්න. motherboard එක. motherboard එක තියනවා වෙනම ගන්න. right. ඊට පස්සේ CD ROM එක තියනවා වෙනම ගන්න. hard disk එක තියනවා වෙනම ගන්න. ඔය වගේ දේවල් දැන් මම මේ RAM එක මේවා ගත්තොත් එහෙම
මෙන්න මේ මේකේ කොටස්නේ මේවා මේ සිස්ටම් යුනිට් එක ඇතුලේ තියෙන ඒවා තමයි සිස්ටම් යුනිට් එක ඇතුලේ තියෙන කොටස් තමයි මේ සිස්ටම් යුනිට් එක ඇතුලේ තමයි මේ කියන දේවල් තියෙන්නේ අපි කම්පියුටර් සිස්ටම් එක ගත්තොත් ඔන්නයි කම්පියුටර් සිස්ටම් එකේ කම්පෝනන්ට්ස් තමයි මේ තියෙන්නේ මේ කම්පියුටර් සිස්ටම් එකේ කම්පෝනන්ට්ස් कंप्यूटर सिस्टम में क्या कंपोनेंट सिस्टम यूनिट का मॉनिटर का माउस का कीबोर्ड और स्पीकर सिस्टम यूनिट का तुरंत ही नहीं होता मैं रैम में का मदरबोर्ड का सीरम में का हार्ड का प्रोसेसर का ये तो बोलता है अपने कंप्यूटर किट का मेरा गाना पुलवा सीपीयू की तरफ के ना मगाना पुलवा मॉनिटर का कीबोर्ड का माउस का ना मगाना पुलवा ये तक का रैम में का हार्ड डिस्क रीड्रम मदरबोर्ड मम्मी यूनिट रिलेशनशिप मम्मी की मेहमे का प्रोडक्ट कीबोर्ड माउस सिस्टम यूनिट कंप्यूटर सेट पूर्व प्रोडक्ट प्रोडक्ट एकट एक आइटम एक प्रोडक्ट आइटम एक मम इतने लेना आइटम एक तीयनवा पार्ट्स गोडक आइटम एक तीयनवा पार्ट्स गोडक उदाहरण विदिहट कंप्यूटर सिस्टम एक मे को तादा कोला पार्ट इंदा कंप्यूटर सिस्टम में पार्ट गोडक तीयनवा सीपीयू एक माउंट एक माउस एक के किया ए वगेम एक पार्ट का अंतर्गत वेनवा आइटम गोडक एक पार्ट का अंतर्गत वेनवा आइटम गोडक मुकद माउस एक किने एक तीन मे कंप्यूटर सिस्टम किने में कंप्यूटर सिस्टम देखा तीन पूर्व मे 85 सेट का तीन पूर्व आय 45 सेट का तीन पूर्व ये देखने में एक माउस का दारा तीन तो एक माउस एक गत्तो ओके वैकीन माउस एक मैं 85 कंप्यूटर सिस्टम में के 45 कंप्यूटर सिस्टम में के तीन पूर्व उत्तर दिया गया है तो एक पार्ट का आइटम की पे का तीन पूर्व आइटम में का पार्ट्स को डाक तीन तो यूनियन रिलेशनशिप में का मेनी टू मेनी का राइट मैं मित्र लिए ना मैं एट्रिब्यूट्स टिका product id name price කියලා ලියනවා ඒත් එක්ක වුණනම් හරි ඒත් හරි මේක map කරන්න මේක map කළා මට whatsapp එකට answer සෙවන්න मेनु टू मेनी मैप करना यूनरी प्रश्न आपने कलींकर उदाहरण तुलवट अरगेना मेनु टू मेनी का मैप करानी कोहमद की तुलवट अरगेना मेक मैप करना मट बारे वाले दारण तीन मे सिद्धि करना व्हाट्सएप कर आंसर मंट व्हाट्सएप कर मम्मी का हजन मेक मैप करना मेनू टू मेनी का मैप करना पड़ा आप इकले टेबल देखा था एंटिटी देखा था टेबल देखा क्या दुआ
මෙතනදී එකම ටේබල් එකනේ හරි මෙතන තියෙන ප්‍රොඩක්ට් කියලා එකක් විතරයි රයිට් ඔන්න ඒක ලියවමු ඊට ප්‍රොඩක්ට් ID ප්‍රයිමරි කී එක නේම් එක ප්‍රයිස් එක ඔන්න ඔච්චරයි ඔකේ ඊට පස්සේ आइटम वेनुएं हद पे कात पार्ट वेनुएं हद पे कात देखा मैं कल अभी मेरे तो मेरी रिलेशन जी पे हम ऐप करने वाला गले को हम अंदर अदाल एंटिटी देखा टे वेनुएं वेनुएं में टेबल देखा क्या दुआ तो दे मैं तो निकट टेबल लगाया नहीं तो निकट टेबल लगाया है देने आइटम किया ने ते कमाई पार्ट किया ने ते कमाई इधर बात से रिलेशनशिप पे कोई नहीं थावा टेबल लगा कर दो दे मैं तो रिलेशनशिप पे तो माय हैस के टेबल लगा कर दो एक इतने अर्थवत नहीं इनसे मांग आइटम पार्ट्स किया लिए ना आइटम सह पार्ट्स मैपिंग आइटम आइटम पार्ट्स क्या लिया ना टेबल देखे नाम का तो करा लिया ना पुलवा स्टूडेंट कोर्स क्या लिया ना पुलवा स्टूडेंट एनरोल्स कोर्स की वो एनरोल के लवार रहा था ना पुलवा टेबल देखे मतलब तां स्टूडेंट कोर्स क्या था ना पुलवा ना बता स्टूडेंट सह कोर्स सत्र मैपिंग आइटम मां मित्र लिया ना मेक रापी गाने में कादर रिलेशनशिप पे करने हाथ ना टेबल है रापी गाने अलग මෙන්න මෙලි කියන ටේබල් දෙකේ ප්‍රයිමරි කී දෙක. දැන් මෙතන එකම ටේබල් එකද තියෙන්නේ. හරි මම ඒකෙන් ගන්නවා. එකක් ගන්නවා item ID කියලා. product ID කම තමයි ගන්නේ. නම වෙනස් වෙනවා. කමන්නේ. item ID product ID එක මම අනිත් ටේබල් එක part table එකේ නික ගන්නවා part ID කියලා. item ID සහ part ID කියලා ගන්නවා. right? මේ දෙක එකතු වෙලා ප්‍රයිමරි කී ගන්නවා. ඔච්චරයි. रिलेशनशिप पे क्या मनोहर दीप बनाएंगे हम एट्रिब्यूट डिस्क्रिप्टिव एट्रिब्यूट एक है ना आइटम पार्ट टेबल लगा क्लियर इधर हो रही हूँ सर हाँ रे ये ना एक मंडे नोट करें हैंड रेस करने में अनिता है वो कभी क्या नहीं राइट तो तीमांग इधर है ना ऐसा कोटर एम एक कंसेप्ट का मुखात्त होने minute mini unary minute mini එතකොට table දෙක වෙනුවෙන්ම අපි දැන් minute mini නම් දෙපැත්තේ table දෙකක් තියෙනවා කියලා හිතාගෙන හිටුවොත් එකයි නැත්තරම දෙන්නේ ඒක වෙනුවෙන් එකක් හැදුවා අර role name එක එකයි product එකම අම්මතාවක item අනිත් අම්මතාවක part මේක ඒ විදිහට item දෙක මෙහාට ගෙනවා මේක foreign key විතර මේක මේ දෙක foreign key right මේකම තමයි මේ එන්නේ මේ ओके පාට් එතකොට 001 වල පාට් එකක් තමයි 002 කියලා කියන්නේ 001 වල පාට් එකක් තමයි 003 කියලා කියන්නේ 001 වල පාට් එකක් තමයි 004 කියලා කියන්නේ එතනින් ඇත්ටි මම වෙන එකට යන්න 00 තව තියනවා ලියන්න 002 වල පාට් එකක් තමයි 006 කියලා කියන්නේ. ඔන්න ඔය විදිහට තමයි වැඩේ ලියෙන්නේ. ක්ලියර්ද? ක්ලියර්. ආ හොඳයි. හරි. එතකොට බලන්න මේ යම් අවස්ථාවක මේ 002 පාට් වුණා යම් අවස්ථාවක අයිටම් වුණා. අයිටම් කියන්නේ ප්‍රධාන අයිටම්. नोट करवा रिलेशनशिप एम्प्लॉय के लगाना पीपल के लगाता मम्मी की सिद्धि ना
employee කෙනෙක් marry කරනවා තවත් employee කෙනෙක් ඒ employee marry කරනවා තවත් employee කෙනෙක් කියන්නේ අනිත් එක්ක නා තමයි එතකොට දැන් මේක 1 to 1 එකක් මොකද අපි දුකෝ මේ පැත්තේ ඉන්න male මේ පැත්තේ ඉන්න female employee කියලා मेल एम्प्लॉय के मेरी करना फीमेल एम्प्लॉय के फीमेल एम्प्लॉय मेरी करना मेल एम्प्लॉय मेल फीमेल क्या जागत वाले कहा रोल नेम में आती है पे तो मे की मुकदे वे मैं मैप के रो एम्प्लॉय इन ईएमपी आईडी नेम के EMP ID name मेरा primary key ring key कम किया ना Mary Mary के लिए कितना ID है वो ना ID क्या लिया मैंने मेरे को तो मामे तेरे टावे ring key वाला तो तेरे मेरे को table data डाला पे नोट मांगवा रहा था EMP ID name Mary ID right. 001 kin employee Amal Mary karana 002 kiyanne and ya Mary karana 001 003 Amal American ලා නේ null value එකක් තියෙන පුළුවන් clear ඉතින් clear clear yes. right note කරගන්න එන දැන් බලමු ඊළඟට මේ बाइनरी कला यूनरी कला इलागत रिलेशनशिप एंटिटी तुना संबंध टर्नर रिलेशनशिप टर्नर टर्नरी हो एन एक देख रोडा वैडी प्रोडक्ट या सप्लाई करने मोन वेयर हाउस से केंद मोन गबड़ा वेंद अभी तो उनको मोन हरी गबड़ा की पे हक्ती नहीं के तो अड मेक रिलेशनशिप के तमाय को हमारे सप्लाई करने सप्लाई करने तो सप्लाई के लिए सप्लाई करना प्रोडक्ट एक सप्लाई के लिए सप्लाई करना प्रोडक्ट गोड़ा एक प्रोडक्ट का सप्लाई करना सप्लाई इतना गोड़ा देने एक सप्लाई के लिए सप्लाई करना वेयरहाउस की ही पे कर एक वेयरहाउस से किन सप्लाई करना सप्लाई एक वेयरहाउस से सप्लाई करना सप्लाई इतना गोड़ा एक प्रोडक्ट या सप्लाई करना वेयरहाउस की पे कर वेयरहाउस से कर सप्लाई करना प्रोडक्ट गोड़ा उन वाके मेरे तो मेरे यार यार तीन राइट ओको मेरे तो मेरे ये हरी में सिंपल मेक हर कारण तीन ने हर अपने को मेहम मेकर तीनों में
supply කරන shipping mode එක. Shipping mode එක. Descriptive attribute මම ලියනවා. ඒ sub මේ supply මේ product එක මේ warehouse එකට supply කරන unit cost එක. මොකද එකක cost එක supply එක supply එක මෙච්චරයි කියන්න බෑ. මොකද supply එක supply එක table එක ලියන්න බෑ. ඒකට හේතුව supply එකට අදාළ unit cost එක. ඒ supply මේ product එක මේ warehouse එකට supply කරන්න කිය. Warehouse එක ළඟ එකක් නම් අඩු ගානකට යන පුළුවන්. warehouse එක ඈත එකක් නම් වැඩි ගානක් වෙන පුළුවන්. product එක අනුව cost එක වෙනස් වෙනවා. warehouse එක අනුව cost එක වෙනස් වෙනවා. supply අනුව cost එක same product එක supply ලා දෙන්නේ cost දෙකකට දෙන්නේ. same supply same product එක warehouse දෙකකට දෙන්නේ cost දෙකකට. ඒතකොට cost එක කියන එක තීරණය වෙන්න සාධක තුනයි supply කවුද product එක මොකද්ද warehouse එක මොකද්ද කියන එක අනුව තමයි cost එක තීරණය වෙන්නේ. ඒ නිසා මේ උතර තුනෙන් එකකටවත් එක දාන්න බෑ. එක දාන්න වෙන්නේ supply කියන relationship එක. shipping mode එක වෙනස් වෙන්න පුළුවන්. එක එක supply එකක් තීරණය වෙන්නේ supply කවුද product එක මොකද්ද warehouse එක මොකද්ද කියන කාරණාව තමයි shipping mode එක තීරණය වෙන්නේ. මොකද x කියන supply ගත්තොත් එයා හැම වෙලාවෙම ship කරන්නේ දැවෙන් වෙන්න බෑ. ඒක තීරණය වෙනවා ළඟ warehouse එකක් නම් සමහරවිට flight එකේ වෙන්න පුළුවන්. සමහර lorry එක වෙන්න පුළුවන්. දුර එකක් නම් සමහරවිට නැවෙන් වෙන්න පුළුවන්. මොනවාද හදිසි එකක් නම් ඒක ෆ්ලයිට් එකේ යවනවා වෙන්න පුළුවන්. මේ එතකොට සප්ලයි 90ත් ප්‍රොඩක්ට් එක 90ත් වෙයාහවුස් එක 90ත් නෙමෙයි ෂිපින් මෝඩ් එක තියෙන්නේ වෙන්නේ. සප්ලයි කවුද? ප්‍රොඩක්ට් එක මොකද්ද? වෙයාහවුස් එක මොකද්ද කියලා තුනක් මත තමයි නං. මේ වගේ දේවල් ඩිස්ක්‍රිප්ටිව් ඇට්‍රිබියුට්ස්. රයිට්. මම මේ හැම එකකටම ID එක ගන්න දාගෙන යන්න ලේසියෙන්ද මේ ප්‍රයිමරි කී එකක් පොන්න නිසා ප්‍රොඩක්ට් ID WID warehouse ID right මම ඊළඟට ලියනවා එතකොට supply table name එක supply ID ඒකේ primary key එක ඊළඟට තව attributes තියෙනවා නම් ඒවා ටික ලියන්න අන්න ඒ attribute map කරන theory එකට අනුව product product id primary key එක තව product ඒවා තියෙනවා ඒවා ලියනවා ඊට පස්සේ warehouse මම මෙහෙන් ලියන්නම් ඊට පස්සේ ඉඳලා warehouse wid මොකද මේ ඔක්කොම මිනිඩු මිනි බලන්නේ ඒ නිසා ඔම කරුවත් එන්නේ array වුණොත් කියන්න වෙන්නේ මොන තමයි ඒ අදාළ අදාළ එකට ලිව්වා ඊට පස්සේ දැන් රිලේෂන්ෂිප් එක වෙනුවෙන් මම ලියනවා supply කියන්නේ කවුද supply id supply කියන්නේ මොකද්ද product id supply කියන්නේ මොන warehouse එකටද wid මේ supply මේ product එක මේ warehouse එකට supply කරන cost එක මොකක්ද මේ supply මේ product id එක මේ warehouse එකට supply කරන shipping mode එක මොකක්ද ඔන්න relationship එකේ තිබ්බ descriptive attribute එකත් එන්නේ එතකොට කොහටද relationship එක අර ඔක්කොම primary key එකතු වෙලා මේකේ primary key එක හැදෙනවා ඒවා මෙහාට එනවා තනි තනියෙන් ගත්තොත් foreign key විදියට මේ තුනම එකතු වෙලා තමා මේකේ primary key එක හැදෙන්නේ supply id product id warehouse id කියන තුනම එකතු වෙලා හැදෙනවා primary key එක තනි තනියෙන් ගත්තොත් මේවා මේ විදියට foreign key වෙනවා තවත් ටේබල් එක ප්‍රයිමරි කී එකක් තවත් ටේබල් එකට හපන්න ඒකට අපි කියනවා ෆ්ලෝරින් කී කියලා. රයිට් ක්ලියර්ද පුතේ? හරි පුතේ මම ඉදිරියට යනවා එහෙනම්. රයිට් දැන් මම ඊළඟට කියන්න යන්නේ EERD කියලා කොටසක් කතා කරන්න අපි. Enhance interrelationship diagram කියලා
एक है स्पेशलाइजेशन जनरलाइजेशन किने कंसेप्ट है मतलब सब क्लास सुपर क्लास किने कंसेप्ट है का वो हम अंदर मैप कराने रिलेशनल मॉडल लेकर मैप कराने मैं क्या दी रिलेशनल मॉडल लेकर मैप करना पुलवांग विधि हाथा रखती है तब तमाई मम्मी का ज्ञान ने उत्साह करने हम वाट अदर स्क्रीन के शेयर करना पान नोट करेगा ना मैंने में ये विधि हाथर अदर मल्टीपल रिलेशन सब क्लास एंड सुपर क्लास मल्टीपल रिलेशन सब क्लास ओनली single relation with one type attribute single relation with multi type attribute එතකොට ඊට අදාළ පොඩි නෝට් එකක් ඇටින් තියෙනවා මේ නෝට් එකත් එක්ක ලියා ගන්න ලියාගෙන ඉවර වෙලා මට හෑන්ඩ් බේස් කරන්න මොකද මම ඒක ලියා ගන්න කියන්නේ ලියා ගන්න ඕන නිසා නැත්නම් ඉදිරියට යන්න බෑ හරි ඒක වන් නිතර නිතර රිෆර් කරන්න ඕනේ මේ මොකද වුනේ කියලා ආපහු හැරලා බලන්න මේ මේ කොටස් මේ හතර හරියට ලියා ගන්න යටින් දින පොයින්ට් එකත් එක්කම ලියා ගන්න හරි වැදගත් එක රයිට් එහෙනම් යාගෙන ඉවරලා මට හෑන්ඩ් රේස් කරන්න බලන්න මේ ඉතුරු ටික පටන් ගන්න මම ක්‍රම හතරක් තියෙන්නේ අපි ඒ ක්‍රම හතර බලමු මම මෙන්න මේ වගේ සම්පන්න එකක් ගන්නම් මම මෙතනදී ගන්නවා එක්සැම්පල් එක මම ඇහෙනව නේද ඔව් ඇහෙන කවුරුවත් නැද්ද ඇහෙනවද ඇහෙනවද vehicle කියලා example එකක් මේක ගන්නම් ERD එකක් entity එකක් මම මේක ගන්නවා vehicle ID VID primary key එක විදියට ඊට පස්සේ මේක තියෙනවනේ තව license plate number එක license plate number එක license plate number vehicle වල price එකක් තියෙන්න පුළුවන් මිල මේ මිල right දැන් color මොකක් හරි ගන්න එතකොට මම මේක අඳිනවා මෙන්න මේ විදිහට මේ vehicle car වෙන්නත් පුළුවන් vehicle truck වෙන්න පුළුවන් මම මෙතන මැද්ද D දැම්මොත් ඒකේ අදහස් කරන්නේ disjoint කියන එක car car ගොඩේ තියෙනවා truck ගොඩේ තියෙන්නේ නැහැ කවදාවත් truck ගොඩේ තියෙනවා car ගොඩේ ඉන්නෙත් නැහැ මතක තියාගන්න හරි හැබැයි මම මෙතන තනීර ගහලා තියෙන්නේ මෙන්න මෙතන තනීර නිසා කියවන දෙයක් තමයි සියලුම vehicle car සහ truck වලට නෙමෙයි වැටෙන්නේ තවත් જાති තියෙන්න පුළුවන් car හැර truck තවත් જાති තියෙන්න පුළුවන් මම බැරි වුණා මෙතන මේ double ඉරි ගැහුවොත් එහෙම සියලුම vehicle එක්කෝ car වෙන්න ඕනේ එක්කෝ truck වෙන්න ඕනේ නෑ මම මේ වෙලාවේ මේක double ඉර ගහන්නේ නෑ vehicle car වෙන්නත් පුළුවන් truck වෙන්නත් පුළුවන් වෙන මොනවාරි වෙන්නත් පුළුවන්
එතකොට කාර් සහ ට්‍රක් වල විශේෂයි අපිට නමුත් තව vehicle තියෙනවා vehicle ID එකක් license plate number එකක් price එකක් තියෙන vehicle තියෙනවා ඒක කාරු නෙමෙයි ට්‍රක් නෙමෙයි හරි කාර් සම්බන්ධයෙන් අපි විශේෂයෙන් attributes ටිකක් එකතු කරනවා මොනවද එකක් තමයි speed එක max speed එක ඊළඟට passengers ගන්න passengers ගන්න truck සම්බන්ධයෙන් එකතු කරනවා ton ගන්න පටන් ගන්න ton ගන්න tonnage එක ඊට පස්සේ ඇති කියමුකෝ right ඔය වගේ දැන් බලන්න මේක පළවෙනි ක්‍රමයට map කරන්නේ කොහොමද මේක අපි ගත්ත පළවෙනි ක්‍රමයට map කරන්නේ කොහොමද පළවෙනි ක්‍රමයේ තමයි පුතේ multiple relation relations කීපයක් වගු කීපයක් හදනවා දැන් ඔන්න ඔයාලා ලියාගත්ත දැන තියෙනවා නම් මම මේ කියන දේ ඔයාලා අර්ථයෙන්ට භාෂාවෙන් දා ගන්න ඕට multiple relation table කීපයක් හදනවා මේ වෙන්නේ හැබැයි හදන්නේ සබ් ක්ලාස් වලට වෙනමත් සුපර් ක්ලාස් වලට වෙනමත් විදිහට ටේබල් හදනවා හරි ඔන්න මම නම් සබ් ක්ලාස් එකට ටේබල් එකක් හදන්න වෙන මේක vehicle නේ සබ් මේ සබ් ක්ලාස් එකේ සුපර් ක්ලාස් එකට නැත්නම් ඔව් සුපර් ක්ලාස් එකට vehicle මේක තියෙනවා එතකොට VID එක තියෙනවා ඒක ප්‍රයිමරි කී ඊට පස්සේ මම license number කියන්න license plate number එක තියෙනවා price එක තියෙනවා right ඊට උන්න primary key එකක් mark කළා ඊට පස්සේ sub class වෙනුවෙන් වෙන වෙනම හදනවා super class එක වෙනුවෙන් හදනවා sub class වෙනුවෙන් හදනවා හා ඒක වෙනම table එකක් හදනවා හැබැයි ඒකට අර vid එක foreign key එකක් විදිහට තමයි ගන්න මේ ගන්න ෆෝරින් කී එකක් විදියට. එතකොට ඒකේ ප්‍රයිමරි කී එකක් මේක ඒක ෆෝරින් කී වෙනවා මොකද උඩින් ආපු නිසා. ඊට පස්සේ vehicle වල විශේෂ මොනවාරි fields තියෙනවා නම් ඒ විශේෂ fields ටික මම ලියනවා මෙතන. max speed ඊට පස්සේ passenger passengers ඊට පස්සේ ට්‍රක් වලට වෙනම ගන්නවා ටේබල් එකක් ඒකට VID තමයි ප්‍රයිමරි කී එක ඒ වගේ මේක ෆොරින් කී මේ උඩින් ආපු ෆොරින් කී එක ඒ ටේබල් එකේ ලිය වෙච්ච ෆොරින් කී එතකොට ඒකට විශේෂ ෆීස් මොනවද තියෙනවා ඒක ලියනවා ටොනේජ් දැන් බලන්න ඒක ට්‍රක් එකක් සම්බන්ධ සිගිලු විස්තර වලින් කොහොමද ටොනේජ් එක තියෙනවා ට්‍රක් කින ටේබල් එකේ vehicle id එක අහලා ගිහිල්ලා ඒකේ license plate number එකයි price එකයි vehicle table එකෙන් ගත්තා. කාර් එකක් සම්බන්ධ සියලු විස්තර හොයන්න කොහොමද? කාර් කියන table එකේ තියෙනවා max speed එකයි passenger ගානයි. ඒකේ vehicle id number එක අහලා ගිහිල්ලා හොයා ගන්න පුළුවන් ඒකේ plate number එකයි price එකයි. ඔන්න එතන පළවෙනි ක්‍රමය. මේක පළවෙනි ක්‍රමය. මම කතා කරුවේ මේ අපි ක්‍රම හතරක් ලියාගත්තේ පළවෙනි ක්‍රමය මම මේ කතා කරන්නේ. පැහැදිලිද එතකොට බලන්න කාරුත් නොවන ට්‍රක්ුත් නොවන vehicle වලට අවස්ථාව තියෙනවා මේක තියාගන්න කාරුත් නොවන ට්‍රක්ුත් නොවන කාර් නම් තමයි විශේෂ ස්පීඩ් එක පැසෙන්ජර්ස් ගන්න හොයන ට්‍රක් නම් තමයි ටොනේජ් එක හොයන අපි තු වෑන් කියලා වෑන් උත් තියාගන්න පුළුවන් වෑන් කියලා ටේබල් එකක් ඕනේ මොකද වෑන් වල විශේෂ පීස් එකක් ගන්නනේ අපි VID එකයි license number එකයි price එකයි විතරයි ඕනේ ඒක එතන තියෙනවා හරි පුතේ ක්ලියර්ද ඇත්තටම මෙන්න මේ ඩබල් ඉර තිබ්බොත් ඒත් කමක් නැහැ
මොකද සියලුම vehicle car හෝ truck වෙනවා. Car හෝ truck නොවන vehicle නෑ. කමක් නෑ ඉතින්. මේ ක්‍රමය පාවිච්චි කරන්න. ගැටලුවක් නෑ. හැබැයි මේ දෙවෙනි ක්‍රමය. දෙවෙනි ක්‍රමයේ තියෙන්නේ මොකද්ද? Multiple relation subclass only. Subclass වල විතරයි relation සඳහන් වෙන්නේ. ඒ ක්‍රමයේ පාවිච්චි කරන නම් අනිවාර්යෙන්ම මෙන්න මෙතන double එක තියෙන්න ඕනේ. Double එක තියෙන්න ඕනේ කියන්නේ එක්කෝ මේ vehicle car වෙන්න ඕනේ, එක්කෝ මේ vehicle truck වෙන්න ඕනේ. ඒ ගොඩවල් දෙකේ හිකර වැටෙනවා. එහෙමනම් මම දෙවෙනි ක්‍රමයෙන් ඔන්න දෙවෙනි ක්‍රමයට මැප් කරලා පෙන්නන්න. කොහොමද අපි ඒක හදන්නේ? එතකොට vehicle කියලා එකක් අපි හදන්නේ. Car කියලා එකක් හදනවා. ඒකට ලියනවා vehicle ID එක, license plate number එක මම කෙටි කරලා ලියන්නම්. ඉදමදී ඉස්සමට ප්‍රයිස් එක, කාර් වල විශේෂයි මැක්ස් ස්පීඩ් එක, මැක්ස් ස්පීඩ් එක, පැසෙන්ජර්ස් කාර් වලට අයිති. ඔන්න එතකොට ඒක කාර් ටේබල් එක. එතන ට්‍රක් ටේබල් එක vehicle ID, license plate number, price, tonnage. දර මේ දෙක මේ ටේබල් එකේ ප්‍රයිමරි කී. මෙහෙම ලියන්නම්. සියලුම vehicle එක්කෝ truck වෙන්න ඕනේ, එක්කෝ car වෙන්න ඕනේ. Car උත් නොවන truck උත් නොවන කියවොත් මේ ක්‍රමයට හැදුවොත් ඒ දෙක දාන්න හැකියාවක් නැහැ. එහෙනම් මතක තියාගන්න මේ දෙවෙනි ක්‍රමය පාවිච්චි කරනවා නම් අනිවාර්යෙන්ම මෙන්න මේ double එක තියෙන්න ඕනේ මෙතන. නැත්තම් දෙවෙනි ක්‍රමය පාවිච්චි කරන්න බෑ. හැබැයි පළවෙනි ක්‍රමය පාවිච්චි කරන්න පුළුවන් double එක තිබුණා තනියම තිබුණත් පාවිච්චි කරන්න පුළුවන්. අනිත් එක තමයි මේ දෙවෙනි ක්‍රමය පාවිච්චි කරන්න නම් මේක DTN එකත් ඕන disjoint වෙන්න ඕන. කාර් කොටේ ට්‍රක් තියෙන බෑ, ට්‍රක් කොටේ කාර් තියෙන්න බෑ. ඔතේ පැහැදිලිද? ගියද? right. පොතේ අපි ඊළඟ කොටසට යන් තුන්වෙනි ක්‍රමයට ඊට ඉස්සෙල්ලා මම තවදුරටත් මේක ගැන කියලා ඉන්නම්. ඇයි මෙතන පුතේ disjoin වෙන්න ඕනේ කිව්වේ? මේ ක්‍රමයේ පාවිච්චි කරනම මේක disjoin වෙන්නත් ඕනේ, අනිවාර්යෙන් මෙතන double එක තියෙන්නත් ඕනේ කිව්වේ. double එක තියෙන්න ඕනේ කිව්වේ නම් පැහැදිලි. මොකද car හෝ truck වෙන්න ඕන. වෙන දෙයක් තියෙන්න බෑ. disjoin වෙන්න ඕනේ කිව්වේ හේතුව තමයි හිතන්නකෝ මේ දැන් මෙතන නම් ප්‍රැක්ටිකලි හිතන්නවත් බෑ මේක. අපි තුමුක වෙන සිනාරියෝ එකදී එකම vehicle එක යම් මොහතක කාර් එකක් වෙනවා, යම් මොහතක ට්‍රක් එකක් වෙනවා කියලා හිතන්නකො. එහෙම හිතන්න. හරි. හැලරුව වෙනස් කරලා හරි වෙනවා කියලා. දැන් කෝස් එකක් සම්බන්ධයෙන් මේක BIT ළමයි BSC ළමයි. එතකොට BIT ළමයි BIT BIT BCS කියලා දෙකම කරන ළමයෙක් ඉන්න පුළුවන්. එතකොට එයා BIT ටේබල් එකේ තියෙනවා, එයා BCS ටේබල් එකේ තියෙනවා. ආන්ගේ වෙනි අවස්ථාව. එකම වාහනේ කාර් ටේබල් එකේ තියෙනවා, ට්‍රක් ටේබල් එකේ තියෙනවා. එහෙම වුණොත් පුතේ මෙන්න මේ ඩේටා ටික. මෙන්න මේ කියන ඩේටා ටික රිපීට් වෙනවා. එකම vehicle එකම vehicle එකේ license plate number එකයි price එකයි කියන රිපීට් වෙනවා. ඒක database technology එකට, database theory එකට පටහැනි. රිපීට් වෙන්න බෑ. redundancy data තියෙන්න බෑ. ඒ නිසායි මේක disjoint වෙන්න ඕනේ කියන්නේ. එකක තිබ්බොත් ආයෙ තනික තියෙන විදියක් නෑ. clear ද? එහෙම disjoint නොවේ නම් overlapping තියෙනවා නම් පළවෙනි ක්‍රමේ පාවිච්චි කරන්න. හරි. ඔව් මෙතන ඕ තියෙනවා නම් overlapping තියෙනවා නම් පළවෙනි ක්‍රමේ තමයි පාවිච්චි කරන්න වෙන්නේ. ඔය කියන වචනයක් වචනයක් පාසා වැදගත් විභාග උත්තර ලියනකොට හරි ඊළඟට මම යනවා තුන්වෙනි ක්‍රමයට
තුන්වෙනි ක්‍රමයට. තුන්වෙනි ක්‍රමය කියන්නේ සිංගල් රිලේෂන් එකක් හදන්න. එක රිලේෂන් එකයි හදන්න. මම අහනවද? තුන්වෙනි ක්‍රමයේ එක රිලේෂන් එකයි හදන්න. මම ඒකට ගන්නවා vehicle කියලා. Vehicle ID, license plate number, price. यार माँ विशेष कॉलम में काम करते करना. Type पे कर. Hard, truck. ऐसे वाले माँ में तो ना. अरे विशेष फेस टिकट दागा ना. Speed. Passenger, tonnage, right? हम गाता हम पुते, ये मेरे data field लेने पड़ता, vehicle ID एक primary key, license plate number, price ये गर्लवान ने field लेना. Type पे का car का हमने type पे के लिए ना car किया ला, speed एक आये passenger का ना लिए ना tonnage का null हुए ना, tonnage का नहीं तो ना null. मेरे truck के का ना type එක දිනන ට්‍රක් කියලා ස්පීඩ් එකයි පැසෙන්ජර්ස් ගණන් පුරවන්නේ ටොනේජ් එක දිනන ටොන් 10ද 15ද කියලා. එතකොට ස්පීඩ් එකයි පැසෙන්ජර්යි නල්. කාර් එකක් ආවොත් ටොනේජ් එක නල්, vehicle මේ ට්‍රක් එකක් ආවොත් ස්පීඩ් එකයි ටොනේජ් මේ පැසෙන්ජර්ස් ගණන් නල්. නල් නල් කියන්නේ මුකුත් නැහැ එතන පුරවෙන්නේ නල් වැලියු එකක් පිරවෙන්නේ. නල් නල්. නල් කියන්නේ මොනවත් නැහැ. නල් කියන තැන බිඳුවවත් මොනවත් ස්පේස්වත් නැහැ මතක තියාගන්න. නල් කියන්නේ නැහැ මොනවත්. එතකොට null value තියෙනවා මේකෙදි. මේ ක්‍රමයේදී සමහර fields වලට null value තියෙනවා. Can results in many nulls කියලා කියන්නේ ඒකයි වා ලියා ගත්තා නම් තුන්වෙනි ක්‍රමේ null values ඇති වෙනවා. එතකොට මේක පාවිච්චි ගන්න පුළුවන් වෙන්නේ disjoint ණයට විතරයි. අනිවාර්යයෙන්ම disjoint ණයට විතරයි පාවිච්චි ගන්න පුළුවන් වෙන්නේ. ඒකට හේතුව එකම vehicle ID number එක දෙපාරක් ලියන්න බෑ. එක ටේබල් එකයිනේ. එක ටේබල් එකේනේ. එකම ටේබල් එකම කාර් එකම වාහන එක ට්‍රක් එකකුත් වෙනවා වර්ගදි කාර් එකකුත් වෙනවා උනොත් දාන්න බෑ. මොකද vehicle ID number එක එකයි. එතකොට එක ප්‍රශ්නයක්. ඒ නිසා මතක තියාගන්න. මේකත් පාවිච්චි කරන්න පුළුවන් disjoint tag වලට විතරයි. Disjoint tag වලට විතරයි. අනිවාර්යයෙන්ම මේකෙත් එතකොට හැබැයි මේකේ පාවිච්චි කරන්න පුළුවන් මෙතන ඩබල් ඉර නැතත් ප්‍රශ්නයක් නැහැ හරි මොකද හාරුත් නොවන මේවත් නොවන තියෙන්න පුළුවන් හරි මේ හාරුත් නොවන ට්‍රක්ුත් නොවන තියෙන්න පුළුවන් ඒතර ටයිප් එකක් නල් ටයිප් එකක් නල් පුරවනවා බස් එකක් ආවා කියන්නකෝ vehicle id එකයි license plate number එකයි price එකයි පිරෙව්වා අනිත් ඔක්කොම නල්. උතර ගැටලුවක් නැහැ. හරි. ඒක එතකොට මෙතන single ඉර තිබ්බත් double ඉර තිබ්බත් ගැටලුවක් නැහැ. single ඉරෙන් කියන්නේ car උත් නොවන truck උත් නොවන vehicle තියෙන පුළුවන් කියන එක නේ single ඉර. double ඉරෙන් කියන්නේ සියලුම vehicle මේ දෙකට බෙදෙන්න ඕනේ කියන්නේ. මෙතන ගැටලුවක් නැහැ. disjoint වෙන්න ඕනේ හැබැයි. disjoint නොවුනොත් වැඩේ ප්‍රශ්නයක්. හරි. එතකොට තුන්වෙනි ක්‍රමෙත් ලිව්වා. ලියා ගන්න බලන්න තුන්වෙනි ක්‍රමෙත් ओके हतरणी क्रम vehicle
vehicle ID primary key, license plate number, price. මම මෙතනින් දිනනවා is car. එක කාර් එකක්ද? Speed, that's the speed. Eh? Passengers. ඊළඟට ලියනවා is truck. එක ට්‍රක් එකක්ද? එහෙනම් tonnage එක. හරි. එතන data ලියනකොට vehicle ID එක ලියනවා. license plate number එක දිනන price එක ලියන car එකක් නම් is car yes why speed එක ලියනවා passenger ගන්න ලියන truck එකක් ඒ car එක නම් truck එක is truck no tonnage එක නල් මේක truck එකක් නම් is car no මේව නල් truck is tonnage එක කලින මෙතන ඕ තිබ්බොත් disjoint හරි ඕ හරි disjoint overlapping overlapping වි කාර් එකක් එකම එක කාර් එකක් වෙන්න පුළුවන් ට්‍රක් එකක් වෙන්න පුළුවන් overlapping අනිත් එක තමයි මේ සියලු මේවා දෙකට බෙදෙන්න ඕනෙත් නැහැ කාරුත් නොවන ට්‍රක්ත් නොවන තියෙනයි is car no is truck no vehicle එක කාර් එකක් නොවෙන්න පුළුවන් ට්‍රක් එකක් නොවෙන්න පුළුවන් දෙකම අයිති නොවෙලා තියෙන්න පුළුවන් මේ එතකොට මේ මේක disjoint වෙන්න ඕනි කියලා කියලා තියෙනවා disjoint oh right මේ overlapping වෙන්න පුළුවන් disjoint වෙන්න පුළුවන් ඒකයි කියන්නේ better for overlapping could be disjoint overlapping වලට පාවිච්චි කරන්න පුළුවන් disjoint වලට පාවිච්චි කරන්න පුළුවන් ප්‍රශ්නයක් නෑ ඒ වගේම total participation වෙන්න පුළුවන් partial participation වෙන්න පුළුවන් ඒ කියන්නේ අර line දෙක මෙතන line දෙක තියෙන්න පුළුවන් තන line එක තියෙන්න පුළුවන් ගැටලුවක් නෑ හරි දැන් clear ද employee කෙනෙකුට තියෙනවා එතකොට EMP number employee number එක name එකක් තියෙනවා name එක first name last name විදිහට composite වෙනවා කියන්නේ. ඊට පස්සේ date of birth එකක් තියෙනවා. ඊට පස්සේ අපි හිතමු address එකක් තියෙනවා. එක address එකයි multi value කරන්නේ මම වෙනාවේ. ඊට පස්සේ age එකක් තියෙනවා. මේ employee කෙනෙක් disjoint විදිහට
සමහර වෙලාවට සෙක්‍රටරි කෙනෙක් වෙන්න පුළුවන්. සෙක්‍රටරි සෙක්‍රටරි කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ටෙක්නීෂියන් කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඉංජිනේර් කෙනෙක් වෙන්න පුළුවන්. සෙක්‍රටරි කෙනෙක් වුණොත් එයාට තියෙනවා විශේෂ ඇට්‍රිබියුට් එකක්. ටයිපින් ස්පීඩ් එක. ටෙක්නීෂියන් කෙනෙක් වුණොත් එයාට තියෙනවා ටෙක්නීෂියන් ග්‍රේඩ් එක. ඉංජිනේර් කෙනෙක් වුණොත් එයාට තියෙනවා ඉංජිනේරින් ටයිප් එක. සිවිල්ද, සොෆ්ට්වෙයාර්ද මොනවද කියලා. එතකොට මේ ඔක්කොම යුනියන් සබ් ටයිප්. එතකොට ඔන්න විදිහේ ස්පෙෂලයිසේෂන් ජෙනරලයිසේෂන් එකක් දුන්නොත් පළවෙනි ක්‍රමයට මේක මැප් කරන්න පුළුවන්. ඒක ඕකේ. මොකද disjoint තනුවෙමි. disjoint වුණත් කමන්නේ නැහැ. total parts දෙහෙම තියවත් කමන්නේ නැහැ. දෙවෙනි ක්‍රමයට මැප් කරන්න පුළුවන්. මොකද disjoint. තුන්වෙනි ක්‍රමයට මැප් කරන්න පුළුවන්. ගැටලුවක් නැහැ. හතරවෙනි ක්‍රමයටත් ගැටලුවක් නැහැ. මේක ක්‍රම හතරටම මැප් කරන්න පුළුවන්. මොකද මේක disjoint overlapping නැහැ. ඔබ බැරිලාත් ඕලැපින් තිබ්බනම් තුන්වෙනි ක්‍රමේ පාවිච්චි කරන්න බෑ. දෙවෙනි ක්‍රමේ පාවිච්චි කරන්නත් බෑ. මම හිතාගන්න. ඕලැපින් තිබුණොත් මේක බෑ. disjoint නම් මේ ක්‍රම තුනම පුළුවන්. පළවෙනි ක්‍රමය ඔව් disjoint නම් ක්‍රම තුනම පුළුවන්. overlapping නම් මේ overlapping පාවිච්චි කරන්න බෑ පුතේ දෙවෙනි සහ තුන්වෙනි ක්‍රමවල. ඒක තමයි ඉතින් මට summary කරන්න තියෙන්නේ. පළවෙනි ක්‍රමයේදී overlapping පුළුවන්ද? පුළුවන්. පළවෙනි ක්‍රමයේ overlapping ඕකේ. හතරවෙනි ක්‍රමයට ඕවර්ලැපින් ඕකේ. දෙවෙනි ක්‍රමයේ ඕවර්ලැපින් බෑ. මේ ඔක්කොම disjoint ඕන ක්‍රමයක පුළුවන්. partial participation පුළුවන්ද? පළවෙනි ක්‍රමේ පුළුවන්. partial participation පුළුවන්. total participation එකත් පුළුවන්. දෙවෙනි ක්‍රමේදී දෙවෙනි ක්‍රමේදී partial participation බෑ. මේක බෑ. total participation වෙන්න ඕනේ. මොකද එක්කෝ කාර් වෙනවනේ, එක්කෝ ට්‍රක් වෙනවනේ, මැද තියෙන්න බෑ මොනවත්. හරි. ඊට පස්සේ මම කිව්වේ දෙවෙනි ක්‍රමේදී තුන්වෙනි ක්‍රමේදී partial participation පුළුවන්. total participation උත් ඒතර අනිවාර්යෙන් පුළුවන්. හතරවෙනි ක්‍රමයේදී එතකොට partial participation partial participation එකක් කරන්න පුළුවන්. total participation ගන්නත් පුළුවන්. partial participation පුළුවන්. right. ඔව්. ඔන්න summary එක. පළවෙනි ක්‍රමයේදී එතකොට overlapping පුළුවන්, disjoint පුළුවන්,
දෙනිකම ඒට ඕවර්ලැපින් බෑ ඩිස්ට්‍රේන් හැම එකටම පුළුවන් ෆුල් පාටිසිපේෂන් මේ මේ ටෝටල් පාටිසිපේෂන් හැම එකටම පුළුවන් මතක තියාගන්න මේ දෙකේ තුනේ විශේෂ තමයි තියෙන්නේ ඕවර්ලැපින් බෑ දෙකේ තුනේ එතරම් දෙකේ තුනේ ඕවර්ලැපින් බෑ පාර්ෂල් පාටිසිපේෂන් දෙකේ බෑ ඔතන මතක තියාගන්න තියෙන්නේ ඔය සම්මර ෂීට් එක දාගන්න දාගෙන මේක මැප් කරමු නේද දැන් බලන්න මැප් කරලා ඉවන්න සමහතරට අනේ පළවෙනි ක්‍රමයට හැදුවොත් කොහොමද අපි ගන්න ඕනේ එම්ප්ලොයි කියලා ටේබල් එකක් employee number එක primary key first name last name date of birth address ඔච්චරනේ age එක ගන්නෑනේ ඊට පස්සේ secretary වෙන එකක් හදනවා secretary employee number foreign key primary key වගේම foreign key මේක දෙන්න මෙතෙන්ට එතකොට විශේෂ දෙයක් තියෙනවා typing speed එක යාළු විශේෂයි ඊළඟට ආය හදනවා technician ට MP number primary key වගේම foreign key වෙනවා විශේෂ දෙයක් තියෙනවා T grade එක ඊට පස්සේ engineer වෙනම හදනවා EMP number primary key වගේම foreign key යාර විශේෂ දෙයක් තියෙනවා ENG type එක ඔත clear නේද තරුණේ හරිද? අස්. කොහොමද මේ සමින්දු? ශාවිස්ක අච්චලා? ක්ලීෂ. හරි. හරි. එහෙනම් දෙවෙනි ක්‍රමයට හදමු. ටික වෙලාවක් දෙන්නම්. හදුවොත් ඉක්මනට එවන්න මට බලන්නත් එක්ක. දෙවෙනි ක්‍රමයට හදන්න මේක දෙවෙනි ක්‍රමයට හදන්න නම් මොකද්ද වෙන්න ඕන මේක දෙවෙනි ක්‍රමයේ මතක තියාගන්න disjoint වෙන්න ඕනේ ඒත් එක්කම මේක full මේ total participation තිබුණොත් තමයි හොඳ මේ මොකද දෙවෙනි ක්‍රමයට බෑ secretary නෝර technician නෝර engineer නෝර කෙනෙක්ව තියාගන්න බෑ අපි හදුවෝ දෙවෙනි ක්‍රමයට ඒ නිසා එතන total participation තියෙන්න ඕන ඒක මතක තියාගන්න අපි දෙවෙනි ක්‍රමයට එක්ක නොහදා ඉන්න පුළුවන් මේක total participation නෑ බැරිලත් ඕක තිබ්බොත් overlapping නිසා ඒක දෙවෙනි ක්‍රමයට බෑ කියලා අත්තකට දාන්නත් පුළුවන් කමන්නේ අපි මේක වරුදු වෙන නිසා මේක ටෝටල් පාටිසිපේෂන් කරගෙන දෙවෙනි ක්‍රමයට හදන්න. පැහැදිලිද මම කියපු දේ? අනේ දරුවනේ වලෙන් අහන්නේ මම. හරි පුතේ එතන මේක දෙවෙනි ක්‍රමයට යනවා නම් employee කියලා relationship එකක් නැහැ තියෙන secretary
secretary එතන තියෙනවා EMP number එක primary key first name last name date of birth address secretary ni typing speed ilagada thiyena technician emp number primary key foreign key kadan denne first name last name date of birth address eyata thiyena t grade ekak ilagada engineer nam EMP number, first name, last name, date of birth, address, यार तेरा ये जी टाइप पे हो, उन्हें देवे करने, देने पे, तुमके लिए क्रमेट याना होना, single relation यानि तुमके लिए क्रमेट, employee EMP number, primary key, last name, मंकेटिकर नॉर्मल मंडी के माध्यम से इंदा, first name, date of birth, address, ना type, type attribute का देखना, engineer द, technician द, secretary द गेला typing speed එක t grade එක engineering type එක ඔන්න කියන ටික දැම්ම හතරවෙනි ක්‍රමයට යනවා නම් single relation employee relation එක EMP number එක ඒක primary key එක first name last name date of birth address එතන අපිට ගන්න පුළුවන් is secretary secretary නම් typing speed එක is technician technician නම් t grade එක is engineer engineer නම් engineering type එක ඔය විදියට එතකොට හතරවෙනි ක්‍රමයේදී එකම කෙනාට secretary වෙන්න පුළුවන් technician වෙන්න පුළුවන් engineer වෙන්න පුළුවන් ගැටලුවක් නෑ තුන්වෙනි ක්‍රමෙත් එහෙම මම හිතනවා පැහැදිලි අපි බලමු පුතේ දැන් associative entity එකක් කියන එක associative entity එකක් කොහොමද අපි map කරන්නේ මොනකට associative entity එකක් ගන්නම් associative entity එකක් කියන එක දන්නවද හරි මම ඉස්සෙල්ලා associative entity එකක් කියන එක මතක් කරලා ඉන්නම් හිතන්නකෝ මෙහෙම student
enrolls course. Student කෙනෙක් enroll වෙනවා courses ගොඩකට many courses. A course enrolled by many students. ඔන්න ඔහම තිබුණොත් මේක many to many relationship එකක් නේ. අපිට පුළුවන් මුත්තේ මේක one to many කරන්න. Student කෙනෙක් මේක මං entity එකක් කරනවා කොටුවක් දාලා. Student කෙනෙක් සම්බන්ධ වෙනවා enrollment keep එකට එක enrollment එකකට සම්බන්ධ වෙන්නේ එක student කනයි. එතකොට කියවන විදිය මේ එක කෝස් එක සම්බන්ධ වෙනවා enrollment keep එකට එක enrollment එක අදාළ වෙන්නේ එක student කනයි. උදාහරණයක් විදිහට හිතන්නකෝ ඔන්න මේක පැහැදිලිද? enrollment කියන්නේ table එකක් නේ. ඔන්න මම මේ table එක ඇඳලා පෙන්නන්නම්. zero zero one කියන ළමයා BIT කරනවා. zero zero two කියන ළමයා BIT කරනවා. zero zero three කියන ළමයා double AT කරනවා. zero zero three කියන ළමයා අපි තමුකෝ BIT කරනවා. එතකොට දැන් බලන්න එක ළමයෙක් ගත්තාම 001 කියන ළමයව ගත්තාම දැන් 003 කියන ළමයව ගත්තාම එයා සම්බන්ධ වෙනවා enrollment keep එකකට මේ enrollment දෙකකට සම්බන්ධ වෙනවා. හැබැයි එක enrollment එකක් ගත්තොත් මම මේ කොළපාඩින් කොටු කරන enrollment එක ගත්තොත් ඒ enrollment එකද සම්බන්ධ වෙලා තියෙන්නේ 003 කියන ළමයා විතරයි. एक टेबल ले आने सा जीरो जीरो ट्री के नाम है मैं टेबल लेके संबंधित ना एनरोलमेंट की पे कटा अबे एक एनरोलमेंट के कटा संबंधित ने एक कलम है वही वाके में बालन ना बीआईडी के ना कोर्स एक तो एक टेबल एनरोलमेंट की पे आती है ना इना कोर्स एक टेबल एनरोलमेंट की पे आती है अबे एक एनरोलमेंट एक तो मम्मी येलो कलोलिंग अंदर एनरोलमेंट एक तो एक टेबल तीन ने एक कोर्स है कई बीएडी के एक कोर्स है कई एनरोलमेंट है एक कोर्स है कई कोर्स है कर एनरोलमेंट गोड़ाई स्टूडेंट के एनरोलमेंट गोड़ाई एक एनरोलमेंट के एक स्टूडेंट करना हम वही लाये हम एनरोलमेंट के संबंध में देखे स्टूडेंट करना ही नहीं ये वाके में कोर्स है कई है भाई स्टूडेंट के ने एनरोलमेंट की पे कर संबंध देनो कोर्स है कर एनरोलमेंट की पे आती है नो ये तो कोई वन टू मिनी एक हम मिनी टू मिनी एक वन टू मिनी विधि ऐटा कन्वर्ट कर गाता हम मैद रिलेशनशिप पे कर एक වටේ කොටුවක් ඇදලා එන්ටිටි එකක් වෙනවා. ඒකට අපි කියනවා ඇසෝසියේටිව් එන්ටිටි එකක් කියලා. මේක තමයි ඇසෝසියේටිව් එන්ටිටි එක. මෙන්න මේක ඇසෝසියේටිව් එන්ටිටි එක. මිනි ටු මිනි රිලේෂන්ෂිප් තියෙන තැනට ඒක මිනි ටු මිනි ඉවත් කළා, මිනි ටු මිනි ඉවත් කළා, රිමූව් කළා, ඇසෝසියේටිව් එන්ටිටි එකක් දාලා වන් ටු මිනි විදිහට හදා ගන්න පුළුවන්. रिलेशनल डेटाबेस मेनी टू मेनी रिलेशनशिप जातिया रिलेशनल मैपिंग कर मेनी टू मेनी रिलेशनशिप जातिया मेनी टू मेनी रिलेशनशिप मैं टेबल मैं टेबल मेनी टू मेनी वन टू मेनी तो माती है मैदर टेबल याद दाब को हम मेरे टू मेनी किने कंसेप्ट का आई भी नो वाले तो वन टू मेनी थी है हर नहीं थे ओस हाँ तो ते माँग उन्हें देख लाड एसोसिएटिव एंटिटी का मैप करने हैं तो तमाई किया देने आने एसोसिएटिव एंटिटी का मैप करने वन टू मेनी वन टू मेनी विधि है तमाई हाँ नहीं නමුත් මෙන්න මේකින් දේවල් මතක තියාගන්නකෝ. අපි ගමුකෝ ස්ටුඩන්ට් ID.
Professional name. Course ID. Course name. ඒත් එක්කම enroll එකේ date එකක් තියෙනවා කියමුකෝ අපි. මේක associative entity කරමුකෝ. Associative entity කෙරුවොත් one to many මාරු වෙනවා. One to many මාරු වෙනවා. One to many අයින් වෙලා one to many වෙනවා. One to many වෙනවා. Right. එතකොට දැන් මේක මැප් කරමු අපි සාමාන්‍ය විදිහට. Student. Student ID. Name. Course. Course ID. Course name associated with වෙනම එකක් හදනවා enroll කියලා. මෙන්නුට menu වගේමයි. SID, CID, date. මේ දෙකම එකතු වෙලා primary key වෙනවා ඉතරයි. ඔන්න associated entity ටික map කළා. එනිසා මෙන්නුට menu එකම තමයි තියෙන්නේ. හරි වෙනසක් නැහැ. ඉක්මනට note කරගන්න පුතේ. ඉක්මනට note කරගන්න. හයි පුතේ බලන්න මෙන්න මේකට මම තව චූටි කොටසක් ඇඩ් කරනවා මෙන්න මේ කොටස ඇඩ් කරපුවම මොකද වෙන්නේ කියලා හිතන්න අපිට දීලා තියෙනවා associative entity එකට enroll id කියලා ඒකටත් identify එකක් identify කියන්නේ primary key එකක් දීලා තියෙනවා යට ඉරක් ගහලා එහෙම වුණොත් අපේ enroll කියන table එක හදන්නේ කොහොමද එහෙම වුණොත් අපි enrolls කියන table එක හදන්නේ කොහොමද එතන හදන්නේ enroll id एक तमाई प्राइमरी की SID एक प्राइमरी की ने में एक फॉरेन की विदराय CID प्राइमरी की ने में फॉरेन की विदराय में में टेबल में में का ये दुना निशा में का मित्र ये दुना निशा इधर आसे मनोहर एट्रिब्यूट आते रहना आगे के डेट नो ये तो वेना सेना associative entity එකට identify එකක් දීලා තිබුණොත් ඒ කියන්නේ primary key එකක් දීලා තිබුණොත් යටින් ඉරක් ගහලා attribute එකක් තිබුණොත් ඒක associative entity එකේ අලුතෙන් හැදෙන table එකේ primary key වෙනවා අනිත් table දෙපැත්තේ තියෙනවා foreign key විතරයි ඒවා primary key වලට ගන්න නැහැ මොකද ඒකටම IT identify එකක් තියෙන හින්දා මොන හරි attributes තියෙනවා නම් ඒ ටිකක් දා ගන්නවා clear राइट नोट कर गाने ना तैयार नहीं थे राइट आंतर में तो नहीं बातें ना इलागट यंता जोड़ी कोड़ा सा तीन ना මෙන්න මේ කොටස database design and implementation process කියන එක. ඔන්න ඔය slide එක හරි වැදගත්. අපි මේ data software development life cycle එක වගේ database එකක් develop කරන
design කරන process එක මොකක්ද? අපි දන්නවා database design process එකේ අදියර තුනයි, ප්‍රධාන අදියර තුනයි. design වර්ග තුනයි. conceptual design, logical design, physical design කියලා. conceptual design, logical design, physical design කියලා තුනයි. දැන් ওই design වර්ග තුනම අපි කරලා තියෙනවා. අපි conceptual design කියන්නේ මොකද්ද? conceptual design එකේදී වෙන්නේ ER අඳින එක. අපි දැන් ER අඳා. conceptual design එක කරන වෙලාවෙදී අවශ්‍ය නැහැ database model එක තීරණය කරලා තියන්න. database model එක කියලා කියන්නේ flat file ද hierarchical ද කියන එක. තව දිනවනේ relational ද object oriented ද object relational ද කියන එක තීරණය කරන්න අවශ්‍ය නැහැ. right. නමුත් database model එක හදන වෙලාවෙදී මේ model එක map කරන වෙලාවෙදී කියන්නේ logical design එක කරනවා. අපි මේ දැන් කරේ logical design තමයි කළේ. mapping parting අපි relational model එක තෝරගෙන relational model එකට තමයි map කළේ. වගු ආකාරයට තමයි අපි map කළේ. එතකොට බලන්න conceptual design එකේ කරන වෙලාවෙදී model එක තීරණය කළා තියෙන්නේ නැහැ. ඒ නිසා අපි කියනවා model independent කියලා කියනවා. හැබැයි logical design එක කරනකොට මොඩල් එක තෝර ගන්න ඕනේ. අපි දැන් රිලේෂනල් මොඩල් එක තෝරගෙන ඒකට මැප් කළා. ෆිසිකල් ඩිසයින් එක කරනකොට ටෙක්නොලොජි එක තෝර ගන්න ඕනේ. MySQL ද, PostgreSQL ද, MariaDB ද, MongoDB ද කියලා තෝර ගන්න ඕනේ. මොකද ටෙක්නොලොජි කියලා තෝර ගන්න ඕනේ. හරි. එහෙනම් ඔන්න මම ආයෙ මුලින්දන් කිව්වොත් conceptual design, logical design, physical design. conceptual design කරද්දී ටෙක්නොලොජි එකවත්, මොඩල් එකවත් තෝර ගන්න තියෙන්න ඕනේ නැහැ. හැබැයි logical design එක කරනකොට ලොජිකල් ඩිසයින් එක කරනකොට මොඩල් එක තෝරන් තියෙන්න ඕනේ ටෙක්නොලොජි එක තෝරන් තියෙන්න ඕනේ නැහැ ෆිසිකල් ඩිසයින් එක කරනකොට ඔය දෙකම තෝරගෙන තියෙන්න ඕනේ ටෙක්නොලොජි එකයි මොඩල් එකයි දෙකම තෝරගෙන තියෙන්න ඕනේ රයිට් ප්‍රොසෙස් එකක් විදිහට ගත්තොත් ඉස්සෙල්ලාම මොකද කරන්නේ ඩේටාබේස් එකක් හදන වෙලාවෙ ඉම්ප්ලිමන්ටේෂන් ප්‍රොසෙස් එකේ රික්වයර්මන්ට් කලෙක්ට් කරනවා ඩේටාබේස් එකට අවශ්‍ය කරන රික්වයර්මන්ට් එක සොෆ්ට්වෙයාර් රික්වයර්මන්ට් එක තමයි ඒක ඩේටා පැත්තට අවශ්‍ය කරන රික්වයර්මන්ට් ෆිල්ටර් කරලා ගන්නවා conceptual design එක කරනවා තෝර ගන්නවා මොන DBMS එකද කරන්න කියලා ඒ කියන්නේ relational model ද මොන model ද කියලා තෝර ගන්නවා database management system එක මොකක්ද කියලා ඒකෙදී මොකද model එක තෝර ගන්නවා කියන එක ඊට පස්සේ ඒ තෝරගත්ත model එකට map කරනවා physical design එක කරනවා physical design එක කරනකොට හැබැයි technology එක තෝර ගන්න ඕනේ DBMS එක තෝර ගන්නවා කියන්නේ model එකයි technology එකයි දෙකම තෝරගත්තා කියන එක මතක තියාගන්න DBMS එක තෝරගත්තා කියන්නේ මොඩල් අපි දන්නකෝ DBMS එක MySQL තෝරගත්තා කියලා MySQL තෝරගත්තා කියන්නේ ඒකේ අර්ථය තමයි රිලේෂන් මොඩල් එක තෝරගත්තා MySQL කියන ටෙක්නොලොජි එක තෝරගත්තා අපි දන්නකෝ MongoDB තෝරගත්තා MongoDB කියන්නේ object oriented එකක් object oriented ක්‍රමයේ තෝරගත්තා MongoDB කියන ටෙක්නොලොජි එක තෝරගත්තා කියන එක තමයි ඒක එතන DBMS තෝරගත්තා කියන්නේ මොඩල් එකයි දෙකම තෝරගත්තා කියන එක මෙතන මේ හැබැයි මෙතනදී මොඩල් එක තෝරගත්තත් ඇති. ඊට පස්සේ ටෙක්නොලොජි එක තීරණය කරන්න පුළුවන් අපිට. හරි. අපි රිලේෂනල් මොඩල් එක තෝරගෙන පස්සේ තීරණය කරන්න පුළුවන් Oracle යනවාද, MySQL යනවාද, MariaDB යනවාද කියලා. ෆිසිකල් ඩිසයින් එකේ. හරි. ෆිසිකල් ඩිසයින් කියන්නේ ඇත්තටම SQL හරි ඒ වදා ලැන්ග්වේජ් එක කරන් ඩෙවලොප් කරනවා. ඊට පස්සේ ඉතින් ඉම්ප්ලිමන්ට් කරනවා සිස්ටම් එකත් එක්ක. ඔන්න ඔය පියවර 6 මතක තියාගන්න. ඔය පියවර 6 මතක තියාගන්න. ඒතර පුතේ තුන්වෙනි පාඩම ඉවරයි. තුන්වෙනි පාඩම ඉවරයි. දැන් ඔයාලා බෝධ කරන්න ඕනේ LMS එක තියෙනවා. LMS එකේ තව කීපයක් හිට දවස් තුල end වෙනවා. database design process කියන තුන්වෙනි පාඩමේ මේ lessons බලන්න නැති කටින් නම් බලලා මේ lesson එකත් දැන් මම පල්ලෙහෙට දාන්න 6 වෙනි එක විදිහට මේ practice quiz සියල්ලම කරන්න ඕනේ. මේ 6යි දැන් තියෙන්නේ. තව කීපයක් add වෙන නියමිතයි. හරි. ඔයාලා කරගෙන එන්න ඕන. හිට දවස් ඇතුළත හත වෙනි එකත් හත හෝ අටක් විතර ඇඩ් වෙලා තියෙයි. ඉතින් අනිවාර්යෙන් කරන්න මිස් කරගන්න එපා. පුළුවන් අද රෑම කරන්න දෙක තුනක් හරි ගමනේ කරන්න නිදා ගන්න. මාසෙ නැත්තම් උදේ පාන්දර හරි නැතිලා කරන්න. මිස් කරුවොත් කරන්න කල් නැහැ. ඒ නිසා කරන මම කියන හැම කියන ටික මන්ට ඒ ටයිම් ටු ටයිම් කරලා තියාගන්න. හරි. රයිට්. එහෙනම් පුතේ අදට මම නතර වෙනවා. අපි හිට හම්බෙමු. මොනවද ප්‍රශ්න තියෙන්නේ?